Bro, may I come in bro? Come, come, come. ආයුබෝවන් බ්‍රෝ. මං වාඩි වෙන්නද? Okay, okay. මේ ඇඳුම් හැමතැනම දාලා තියන්න එපා යාළුවා. මේ ඇඳුම් පිළිවෙලකට නමලා කරලා තියලා ඇඳුම් ටික දාන්න පිළිවෙලකට. හරිද? ඔව් නේද? බ්‍රෝ, අපි ලයිබ්‍රරි එකට යන්නද? ඔව් බ්‍රෝ, අපි ලයිබ්‍රරි එකට යමු. අද දවස අපි ඉතාම සාමකාමීව පොතක් කියවලා හොඳ අයුරින් අපි අද දවස ගත කරමු. යමු බ්‍රෝ. යමු. යමු. හලෝ සුද්දා, මොකද වෙන්නේ? මේ ඒක නෙමෙයි, අද මොකද වෙන්නේ? පොඩ්ඩක් අහකට පලයන්කො බං. අපෝ අර අහරෙන් ඉඳගනින්කෝ බං, අර පුටුවක් තියෙන්නේ. Bruh. අපෝ මොකද්ද බං උඹලා ගෙදරට ආවම එකට සලකන්නේවත් නෑනේ බං උඹලා. මේ අර ලැප් එක වැඩද? අඩෝ නෑ බං, ඒක නම් කැඩිලා බං. අපෝ මොනාද බං මේ කසි කබල් තියාගෙන ඉන්නේ බං, විසික් කරලා දාපන්. වැඩක් නෑ බං උඹලා එක්ක නම් කතා කරලා යන්න බං යන්න. Bro, may I come in? Come bro, come. Bro, මං අද ආවේ අපි දෙන්න පන්සලට යන් කියලා කියන්නේ. ඔයා අද දවස ෆ්‍රී නේද? අපි දෙන්න පන්සලට යන්ද? Okay bro, මං අද ෆ්‍රී. එහෙනම් අපි යන්. Let's go. Bro, මොකද වෙන්නේ බ්‍රෝ? යෝ සැපේ ඉන්නේ ආ. ආ පාටි එකට යන්ද? ආ පාටි බහිමු යමු යමු. ආ යම් පාටියට යන්. යෝ ඕකේ බ්‍රෝ, යමන් යමන්. දැන් යන්ද? දැන් ජස්ට් නව් සල්ලි කීයක් තියෙනවද? යන් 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 5000ක් දෙන්නම්, 5000 යන්. පාතාල තාල බොර රාග තාල උදේ හව කන්නේ සිංහල වතාල නමේ ගන්නේ ඇරියස් වුණොත් සිරිපාල ෂොට් එක දුන්නම ඔයාට මල් මාල බොත්තම. බ්‍රෝ බ්‍රෝ මට සෑහෙන අවුල් වැඩක් වුණා බ්‍රෝ. මයි ගර්ල්ෆ්‍රෙන්ඩ් එක්ක මං බ්‍රේක් අප් වුණා බ්‍රෝ. මට දැන් ගොඩක් අවුල්. අපි දෙන්න යන්ද බ්‍රෝ පොතක් කියවන්න පුස්තකාලෙට? Seriously? Oh she. අපි යන් යන් බ්‍රෝ. ඔයාගේ දුක නැති කරගන්න මාත් පොඩි උදව්වක් දෙන්නම්. අඩෝ බං මට බලු වැඩක් වුණේ බං අද නම් බං. මගේ කෑල්ල මාව දාලා ගියා බං. ඒකට මාව එපාලු බං. ෂී බලහන්කො දැන් අපි මොකද කරන්න ගියාම මට නම් සෑහෙන අවුල් බං. ඔව්වා නම් මහා ලොකු දේවල්ද බං. ඔయిత වඩා දේවල් මිනිස්සුන්ට වෙන්නේ බං. හැබැයි ඔය දුක නැති කරගන්න සුපිරි ක්‍රමයක් තියෙනවා ඈ. බොමු. දැන් යන් බොමු. සල්ලි එහෙම තියනවද? යමන්කෝ. බොමු. ටොමි ටොමි බඩගිනිද? බඩගිනිද? මස් වල දෙන්නම් ඈ. කමු ඈ. ජෙරි බල්ලා තෝ යන්න. පුද සුනක නිසල බව ලද පෙමට තිබුණේ නම් හදවතක නොවේ මේ තරම් සුසුම්.